හෙල්ලෝ ගයිස්, ඉතින් මොකද වෙන්නේ? ඔන්න මචං ගොඩ කාලෙකින් අරන් ඇවිල්ලා තියෙනවා සුපිරිම සුපිරි ගේම් ප්ලේ එකක්. හරි බං, ඉතින් අද මං ගෙනල්ලා තියෙන්නේ මිස්ටර් බීන් ස්පෙෂල් ඩෙලිවරි කියන්නේ මෙන්න මේ ගේම් එක. ඉතින් බං මේක ඉතින් මේ මම ප්ලේ ස්ටෝර් එකේ හැම හැත් තමයි මට හම්බුනේ. ඉතින් මේක මහ ලොකු ගේම් එකක් නෙමෙයි. ඉතින් පොඩ්ඩක් අර හිල් ක්ලයිම්බ් රේසින් වගේ පොඩ්ඩක් කාර් එක හැම අරන් යන්න විතරයි තියෙන්නේ. ඉතින් කමක් නෑ, ඉතින් වෙන ගේම් එකක් ගේන්න නැති එකේ නිකන් ආතල් වෙලා මම මේක ගෙනාවා. හරි. ඉතින් මේක MB 87ක් වගේ පොඩි MB ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් ඔයාලට Play Store එකෙන්. මං පල්ලෙහා දාපු පින් කමෙන්ට් එකෙන් තියෙන ලින්ක් එකෙන් වුණත් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරිද? මේ ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඕන සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක ලයික් කරන්න අන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි බං, ඉතින් මේකේ හෝම් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ ගේම් එකේ හෝම් එක. ඉතින් මේකේ අර මං ඔබපු මේක කස්ටමයිස් කියන එක ඔබලා මේ කාර් එකට මේ ඔය එක එක ස්කින් නම් මොනම් එහෙම ගහගන්න පුළුවන් අපිට. රෝද වෙනස් කරන්න පුළුවන්. ඔයාලට ගේම් එක ඉස්සරහට ප්ලේ කරලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට එක එක ඒවා හදාගන්න පුළුවන්. හරි. ඉතින් බං සබ්ස්ක්‍රයිබ් 100ක් ගැහුවා කොහොම හරි ඉතින් 200 ගහන්න හෙල්ප් එකක් දෙන්න අනිවාර්යෙන්. ඉතින් අපි ලෙවල් එකක් ප්ලේ කරමු. මේ 200ක් ගහන්න හෙල්ප් එකක් දෙන්න අනිවාර්යෙන්. ඉතින් මං ආතල් වෙලා තමයි ඉතින් මේ ගේම් එක ගෙන ඔක උඩ තියෙන බලු ටික පෙරලා ගන්න නැතුව ඉතින් යන්න තමයි තියෙන්නේ. හරි. කොහොම පෙරලෙන්නේ නෑ ලේසි එකට. මට නම් තාම පෙරළුන්නේ නෑ. සමහරට පෙරලෙයි ඉස්සරහට. අපි මේ ඉතින් ඉස්සරහට ගිහිල්ලා බලමු. මම ටෙඩි බියෙක් හිටියා. ඔන්න ඔය වගේ මචං අපිට එකතු කරගෙන යන්න තමයි තියෙන්නේ ඉතින් මේක ඉස්සරහට. හරිද? හරි ඉතින් මේක එක එක ඒවා කියනවත් එක්ක ඔය යද්දි දන්නවනේ ඉතින් මචං බීන් ගැන. ආ ඉතින් අමු ගවයානේ බං ඉතින් ඕක. හරි අවුලක් නෑ. ඔන්න අපි එක ලෙවල් එක ප්ලේ කරා ගැම්මට. මහ ලොකු අමාරුවක් නෑ ඉතින් මං ඔය නිකන් ආතල් වෙලා කියනවා. හරිද? ඉතින් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මෙන්න මේ විදිහට අපි තෑගි එහෙමත් හම්බ වෙනවා ඔය සමහර මේ වෙන ගේම් වගේම. ඉතින් වටපිට සද්ද බද්ද එහෙම යනවා නම් ගණන් ගන්නත් එපා. හරිද? මං ගේම් එක ඉතින් මේ සුපිරි ගේම් එක මේක ඉතින් ආතල් එක නිකන් ඉන්න වෙලාවට ගහත හැකි. ඉතින් මං කලින් කිව්වත් වගේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න පුළුවන් ඔයාලට. හරි ඉතින් කලින් මට සිරි බඩු වැටෙනවා කියහන්කෝ. එක බඩක් වැටෙනවා මචං. හරි ඉතින් එක බඩක් වැටෙනවා. අවුලක් නෑ ඉතින් කොහොම හරි ඉතුරු සෙට් එක අපි ෂේප් කරගෙන යමු. හරි අවුලක් නෑ. අවුලක් නෑ, අවුලක් නෑ මචං. ඒක මේ මොකුත් වෙලා නෑ ඉතින් බං පින් කාලා ගරු ස්‍රස්ටා හොඳයි නේ බං. ඕක ගෙදරට වෙලා පින්බත් කකානේ හිටියේ බං ඉතින්. උදේ මේ කුරියර් සර්විස් එක්ක බැඳිලා උදේ එක එකාට බඩු ගෙනියනවා. උට සල්ලි හම්බ වෙනවද? මේ හම්බෙන ටිකත් උගේ යාචි කරන්නත් දන්නේ නෑ බං. හරි ඉතින් ඒ වගේම වැඩක් නෑ. මෙන්න මේ විදිහට ඉතින් අපිට යන්න තමයි තියෙන්නේ. මේක ආතල් ගේම් එකක් හරිද මං කලින් කිව්වත් වගේ. මේ ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න හරිද? සබ්ස්ක්‍රයිබ් 200ට යන්න ඕනේ. අනිවාර්යෙන් හැමදේම ෂෙයා කරන්න. කරන්න පුළුවන් හැමදේම කරන්න මචං ඉතින් හරිද? ඉතින් ඔච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ. අපි ආතල් එකේ ගේම් ප්ලේ එකක් ගහමු ඉතින්. මං මේ ගේම් එක මහ ලොකු දෙයක් කරන්න නෑ. ඉතින් පේනවා ඉතින් ඔයාලට මේ ටික තමයි කරන්න තියෙන්නේ හරිද? ඉතින් මං ඔය ආතල් එකට වගේ ගෙනාවේ. ළඟදිම සුපිරිම එපිසෝඩ් තියෙන මේ ගහන්න පුළුවන් ගේම් එකක් ගේන්නම්. තව දවස් දෙක තුනකින් අනිවාර්යෙන් අරන් එන්නම්. සුපිරි ගේම් එකක් සෙට් වුණා මචං. ඒකත් අරන් එනකන් මේ වගේ ගේම් ප්ලේ එකක් පොඩ්ඩක් බලන්න හරිද? තව අපි ලෙවල් එකක් ගහමු ඉතින්. මේ වගේ වෙන ආතල් ආතල් ලෙවල් තියෙනවා හරිද? අම්මචිට පාරක් හම්බෙලා තියෙනවා මචං. පාරක් සෙට්ලා තියෙන්නේ මේ පාරක් එන්නේ නේද? කලින් කැලේ පාර ඔෆ් රෝඩ් නේ මචං ගියේ. දැන් මේ තාර පාරක් නෙමෙයි, මේ කොන්ක්‍රීට් පාරක් සෙට්ලා තියෙන්නේ. කොන්ක්‍රීට් නෙමෙයි බං, මොනවද බං මේවට කියන්නේ? මොනවා වුණාම මට මොකද බං? අර මට මතක නෑ අවුලක් නේ. මේ ඉතින් මං කියන්න තියෙන චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා තමයි හැමදේම හරිද? ඕකම කියනවා කියලා ඉතින් අන්සබ්ස්ක්‍රයිබ් කරන්නත් එපා. අන්න ඒකයි කරන්න තියෙන්නේ. මේ අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒත් එක්කම යාළුවන්ට ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න කොහොම හරි සබ්ස්ක්‍රයිබ් 200ට යන්න හරිද? කොහොම හරි ගැම්මට අපි සබ්ස්ක්‍රයිබ් 100ක් ගැහුවා. මට රෙඩ් එකක් යනවා කියහන්කෝ. බෑනේ බං කරන්න. හරි අවුලක් නෑ ඉතින්. මේ ඉතින් වටපිට සද්ද බද්ද එනවා නම් ගණන් ගන්න එපා. හරි ඕකේ ඉතින් අපි තව ලෙවල් එකක් දෙකක් ප්ලේ කරලා අදට වීඩියෝ එක නවත්තන්නම් මම. චූටි වීඩියෝ එකක් ගෙන හරිද දැන් හරිද? කරන්න දෙයක් නෑ මචං, වෙන ගේම් ප්ලේ එකකුත් නැති එකේ. මේක තමයි මං දාන්නේ. ඉතින් මේක දාලා දවස් දෙකකින් හෝ තුනකින් අනිවාර්යෙන් අනිත් ගේම් එක වැටෙයි. අර මං කිව්ව සුපිරි ගේම් එකක් තියෙනවා කියලා. මචං ඒකේ එපිසෝඩ් විදියට ගේන්න පුළුවන් ලොකු ගේම් එකක්. අම්මට සිරියම් බඩක් කරනවා. අවුලක් නෑ මචං, ඒක අස්සේ තියෙන පිඟන් බඩු වැටෙනවා කියහන්කෝ. අඩෝ මේ වැටෙනවා බා. අඩෝ ආ තව එකක් වෙනවා. අඩෝ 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 අඩෝ. අර නිකන් අර වගේ පාරක් බං, අර මේ අඩෝ ඔක්කොම වැටෙනවා බං. මොන මගුලක්ද මේ? අඩෝ එකක්වත් නෑ බං. අයියෝ. කමක් නෑ, අපි තව පාරක් ගහමු. මේ මොකද්ද? ටීවී එකක්. හරි අවුලක් නෑ. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන්. ඉතින් හැම වෙලේම ඕක තමයි කියන්න තියෙන්නේ. හරිද? ඉතින් ළඟදීම අර ගේම් එකත් අනිවාර්යෙන් වැටෙයි. ඒකත් වැටෙනකම් බලන් ඉන්න. ඉතින් ගහන්න අනිත් එක සුපිරි ගේම් සෙට් එකක් කමෙන්ට් කරන් යන්න. එතකොට තවත් ඉක්මනට මේ ගේම් වීඩියෝ අරන් එන්න පුළුවන්. හරිද? මේ කියන්නේ හොරා ගේම් දාන්න එපා. නිකන් වෙන ආතල් ගේමුත් දාන්න ඉතින්. කලින් සැරේ අර කොල්ලෙක් හොරා ගේම් සෙට් එක තමයි දාලා තිබ්බේ. ඒවත් ගේන්නම් ඉස්සරහට අනිවාර්යෙන්. මට එපා වෙනවා බං හොරා ගේම් ගහන්න. නිකන් ඔර ආතල් ගේම් එකක් දාන්න පොඩ්ඩක්. මට මේ දවස්වල ගහන්න ගේම් එකක් ඇත්තෙම නෑ හොයාගන්නම. පොඩ්ඩක් ආතල් ගේම් එකක් දාන්න හරිද? පොඩ්ඩක් බ්‍රේක් ගහගෙන යන්න මේ බඩු ටික ඔක්කොම ගෙනියන්න බලමු අපි. කොහොම හරි අන්තිම වෙනකන් කෙලගෙන යන්න. අඩෝ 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 එකක් වැටුණා ගියාන්කෝ. මිස්ටර් බීනියා කියන ඒවා ඇහෙනවද දන්නේ නෑ ඔයාලට. මං සද්ද අඩු කරලා තියෙන සමහරට ඇහෙන්නේ නැතුව ඇති කමක් නෑ. ඔයාලා ගේම් එක ප්ලේ කරලා නම් බලන්නකෝ ඉතින් සුපිරි සුපිරි ආතල් දේවල් කියන ඉතින් අර වීඩියෝ වල උගේ වීඩියෝ වල යන ඒවාම කියනවා. ඉතින් මේ එක එක ඒවා ඇහෙනවද දන්නේ නැති වටපිට සද්දවත් දැනෙනවා නම් ගණන් ගන්න එපා. ඉතින් මං එන මං අදට වීඩියෝ එක නවත්තන්නම්. මෙච්චර තමයි ඉතින් මේ මුළු ගේම් එක කොච්චර කිව්වත් මේ තියෙන්නේ මෙච්චර තමයි ඉතින්. මේ ඉතින් එහෙනම් මචං මං අදට වීඩියෝ එක නවත්තනවා. ඉතින් අනිවාර්යෙන් චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට පස්සේ එතනින් එහාට තියෙන බෙල් එකත් ඔබලා තියාගන්න තුර ඔයාලා බලන්න මං අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ළඟටම ගෙන්න ගන්න. ඉතින් බං අද එහෙනම් මං ගිහිල්ලා එන්නම්. අනිවාර්යෙන් චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න. අද ගිහිල්ලා එන්නම් එහෙනම් ළඟදීම සුපිරිම සුපිරි ගේම් එකකින් සෙට් වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. බයි බයි.